නිගම්බෝ ඉන්නවල චයිනීස් කෑම කන්න යන්න බලන් ඉන්නවා නම් ඔයාට යන්න හොඳම ප්ලේස් එකක් කියන්නද? මේ තමයි නිගම්බෝ වල සෙන්ට් ජෝසප් ස්ට්‍රීට් එකේ තියෙන ජේඩ් රෙස්ටෝරන්ට්. ඔයාට බය නැතුව ඇවිල්ලා පාක් කරන්න මෙතන හොඳ පාකින් ස්පේස් එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාට ෆැමිලි එකත් එක්ක ඇවිල්ලා නිදහසේ කාලා බීලා යන්න පුළුවන් ප්ලේස් එකක්. අපි මුලින්ම try කරේ මෙයාලගේ සීෆුඩ් ටොම් යම් සුප් එක. මේ සුප් එක ස්පයිසි විදියට හොඳට සීෆුඩ් ඇඩ් කරලා තිබුණා. මේ ජේඩ් රෙස්ටෝරන්ට් එකට එන ඔයාට මේ පේනවා වගේ ප්‍රයිවට් කැරෝකේ රූම් එකක් තියෙනවා. ඔයාට සින්දු කියන්න, ප්‍රයිවට් ෆන්ක්ෂන්ස් ගන්න මේ ප්ලේස් එක බුක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක BYOB restaurant එක. එහෙනම් දැන් අපි යමු අපි ඕඩර් කරපු අනිත් කෑම ටික බලන්න. චයිනීස් කන්න බලන් ආපු නිසාම අපි මෙයාලගේ මෙනු එකෙන් plain kangkung, crispy fried chicken with mushroom sauce, Singapore style fish, fried prawns, තව seafood fried මී හුන් එකයි seafood special rice එකයි ඕඩර් කරා. අපි try කරපු හැම කෑමක්ම හොඳ රසට තිබුණා. මේ කෑම වලින් අපි වැඩිපුරම ආස වුණේ කංකුන් එකටයි ක්‍රිස්පි ෆ්‍රයිඩ් චිකන් එකටයි. චිකන් එක උඩින් මෂ්රූම් සෝස් එකක් ඇඩ් කරලා තිබුණ නිසා ඒකේ තිබුණ වෙනස්ම විදිහේ ටේස්ට් එකක්. ඔන්න ඉතින් මීගමුව පැත්තේ ඉන්න මීගමුවට යන එන චයිනීස් කෑම වලට ආස කරන ඔයාලා ජේඩ් රෙස්ටොරන්ට් එකට ගිහින් try කරලා බලන්න. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් අයිරිස් ෆලෝ කරලා තියාගන්න.